Techcast එකේ විතර හැමෝම සාදරයෙන් පිළිගන්නවා Photoshop tutorial series එකේ පළවෙනි වීඩියෝ එක විදිහට අද අපි කතා කරන්න යන්නේ කොහොමද Photoshop CC 2019 version එක හරියට download කරලා install කරගන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මම පහළ link එක දාලා තියෙන site එකට ඒ කියන්නේ getintopc.com එකට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ link එකකින් ගියාට පස්සේ link එක වැඩ කරේ නැතොත් ඔයාලට කරන්න තියෙන්නේ getintopc.com එකට ගිහිල්ලා මෙතන search එකේ Photoshop 2019 කියලා search කරාම මේ විදිහට setup එක අපිට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා විස්තර setup එකේ setup size එක වෙන්නේ 1.8 GB. setup type එක විදිහට කියලා තියෙන්නේ offline installer එක. fully standalone setup එකක් කියලා. ඉතින් මෙතන යට ගියාම අපිට බලන්න ගන්න පුළුවන් download 64 bit කියලා තියෙනවා. යට කියලා තියෙනවා setup is updated to new better repack version which is pre-active. එතකොට අපිට මුකුත් කරන්න දෙයක් නැහැ. crack copy කරන්න, keygen වලින් active කරන්න, අනම්මනම් කරන්න දෙයක් නැහැ. නිකම්ම install කරන්න තියෙන්නේ. අපි මේ විදිහට මෙතන download කරගමු. IDM වලට setup එක load වුණා. මෙතන start download දෙනවා මම. IDM ගැන වීඩියෝ එක තාම බැලුවේ නැත්නම් පහළ link එක දාලා තියෙනවා. ඒකෙන් ගිහින් බලන්න IDM pre-activated version එක කොහොමද install කරගන්නේ කියලා. අපි බලමු ඉතින් මේක download වුණාට පස්සේ install කරගන්නේ කොහොමද කියලා. අපේ Photoshop setup එක download delivery. දැන් මේ compress කියන folder එකට ගියාම අපිට මෙතන බැන්නා අපේ setup එක. ඉතින් අපි මේක extract කරගන්න මෙතනට. extract වෙලා ඉවරයි. ඊළඟට readme එකේ තියෙන විදිහට just install standalone prefix installer කියලා තියෙනවා. ඉතින් අපි මේ setup එක install කරගමු. language එක English දෙනවා. location එකට මම වෙනම location එකක් දෙනවා. disk D එකේ මම හදාගත්ත වෙනම folder එකක්. continue දෙනවා එතනින්. මෙතන install වෙන්නේ කිය පෙන්නනවා අපට. හරි අපේ Photoshop එක install වෙලා ඉවරයි. ආසන්නව විනාඩි 8ක්
9ක් වගේ කාලයක් ගියා setup එක install ඉවර වෙන්න. අපි launch කරලා බලමු. මෙතන නම් error එකක් වැටෙනවා, installation complete, unable to launch the product automatically කියලා. ඉතින් අපි මේක back වෙලා manual launch කරලා බලමු. මෙතන තියෙනවා අපේ Photoshop. හරි අපේ home screen එකට ආවා. මෙතන තියෙන drag and drop image, ඊළඟ create new open Lightroom photos කියලා. ඉතින් මෙතනින් එහාට වීඩියෝ එක ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපේ මේ tutorial series එකේ ඊළඟ වීඩියෝ එකකින් අපි බලාපොරොත්තු වෙන්නේ software එක interface එක කොහොමද, ඊළඟ tools මොනවද, කොහොමද මේ software එක හරියට පාවිච්චි කරන්නේ කියන දේවල් කියලා දෙන්න. ඉතින් අපිව subscribe කරන්න, video එක share කරන්න, like කරන්න, අඩුපාඩු තියෙන comment කරන්න, ඔයාලගේ අදහස් එහෙමත් comment කරන්න. subscribe කරලා ඊළඟට හරියට තියෙන bell icon එක click කරන්න. අපි ඊළඟ video එක දාපුවම ඔයාලට notification එකක් දෙන්න ගන්න.